වසර 118ක අභිමානවත් ඉතිහාසයක සාඩම්බර උරුමකරුවන් වන මුත්ගව මහා විද්‍යාලයේ අපි ඉතිහාසය නව්‍යකරණය කරමින් අභිමානවත් ක්‍රීඩා පෙරළියකට සූදානම්. අරුණ, වරුණ, කිරණ නිවාස ත්‍රිත්වයම ජයග්‍රහණය කරා තුන් පොන් සටනක. අපි දිනනවා. අපි දිනන්නේ. නෑ, අපි දිනන්නේ. බලන්න ඕනද? එහෙනම් එන්න අනිවාර්යෙන්ම හෝල් එකට. අද දවස බුක්කර මහාවිද්‍යාලයට මං හිතන්නේ ඉතාම සුවිශේෂ දවසක්. 2025 වර්ෂයේ නිවාසාන්තර මාර්ග ක්‍රීඩා උත්සවය අති උත්කර්ෂවත් අන්දමින් පවත්වමින් අද දවස දරුවන්ගේ ක්‍රීඩා කුසලතාවයන් ඔපලැන්වීම සඳහා සමස්ත පාසල් පරිසරයම සැදී පැහැදී සිටින සුන්දර මොහොතක් මේක. ඒ නිසා මං හිතන්නේ පන්ති කාමර ඉගැන්වීම් වලින් යම් ආකාරයෙන් විඩාවට පත් වෙලා ඉන්න දරුවන්ට ක්‍රීඩා පිළිබඳ සම්බන්ධ වෙලා ඔවුන්ගේ කුසලතාවයන් වැඩි දියුණු කරගනිමින් දරුවන්ගේ තියෙන ජවය ශක්තිය ප්‍රදර්ශනය කරමින් ඔවුන්ගේ ක්‍රීඩා කෞශල්‍යයන් විදහා දක්වන්න තියෙන මහඟු අවස්ථාවක් මං හිතන්නේ වාර්ෂිකව පවත්වන මල්ල ක්‍රීඩා උත්සවය. ඒ නිසා මං විශේෂ විදුහල්පතිතුමා විදිහට 2025 වර්ෂයේ පාසල් මට්ටමින් පවත්වන නිවාසාන්තර මල්ල ක්‍රීඩා උත්සවය සඳහා දරුවන්ට ඒ වගේම තමා මං හිතන්නේ මේ අති සාර්ථක වූ අති විශිෂ්ට වූ කර්තව්‍ය පිටුපස ඉන්න පාසල් නියෝජ්‍ය විදුහල්පති තුමියල්ලා දෙපළ ඇතුළු ආචාර්ය මණ්ඩලයේ අධ්‍යයන කාර්ය මණ්ඩලයේ සියලුම දෙනාට සුබ පැතුම් ඉටු කරමින් 2025 වර්ෂයේ නිවාසාන්තර මල්ල ක්‍රීඩා උත්සවය අතිසාර්ථක උත්සවයක් ලෙස නිම කරන්න ශක්තිය ධෛර්යය ලැබේවා කියන ප්‍රාර්ථනාව මේ මොහොතේ සිදු කරනවා. නිවාසාන්තර ක්‍රීඩා උළෙල 2025.